Hello, කොහොමද අද කියන්න යන්නේ Pajero Sport 2020 Mitsubishi rear brake pad මාරු කරන විදිය. ඉතින් මේකේ බලන්න වැරදියට දාලා ක්ලිප් ඔක්කොම කැඩිලා එල්ලෙනවා. ඉතින් වැරදියට දාපු නිසා දැන් මේක බලන්න හරියට දාන විදිය මං දැක්ක ගොඩක් වීඩියෝස් වල වැරදියට කියලා තියෙනවා. රයිට්, මෙන්න මේක මෙහෙමයි එන්නේ. මේ තියෙන්නේ මේක. මෙන්න මේ ක්ලිප් එක. මේ ක්ලිප් එක එන්නේ උඩින්. දැක්කද? මේක උඩින් එන්නේ. මං පෙන්නන්නම් ඒක හොඳට. මේ ක්ලිප් එක එන්නේ මෙන්න මේ වගේ ක්ලිප් එකක්. ඉස්සෙල්ලා මේ V clip එක දාගන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ ඇතුලේ මේ ක්ලිප් එක දාගන්න ඕන. මෙන්න මෙහෙම. ඊට පස්සේ මෙන්න මේක මෙන්න මෙහෙම දාලා මේක මෙහෙම ඇවිල්ලා මේකෙන්නේ මෙහෙම උඩින්. සමහර ගොඩක් අය දාලා තියෙනවා මෙන්න මෙහෙම, මෙන්න මෙහෙම වැරදි. මේක ගලවලා මෙන්න මෙහෙම උඩින් දාන්න ඕන. මේ දැක්කා තියෙන විදිය. මෙන්න මෙහෙම උඩින්. මෙන්න මේක තමා මේකේ හරි ක්‍රමේ. රයිට්, ඉතින් මට ගොඩක් කියන්න ඕනේ මේකයි. මං ගොඩක් YouTube clip බැලුවා. YouTube clip බලද්දි මේක වැරදියට ඔක්කොමලා මෙහෙම ගලවනවා. ගැලවුවට මේ ඇතුලෙන් දානවා. නමුත් ඒක හයි වෙන්නේ නෑ. ඉතින් මෙහෙම දාපුවම මේ බලන්න ලස්සනට එක පර්ෆෙක්ට් ෆිටිං එකක් මෙතන වෙනවා. ඉතින් මේ ක්ලැම්ප් එක මෙන්න මේක මෙහෙම තියෙන්න ඕන. රයිට්, ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට හොඳ ක්ලිප් එකක් වෙයි මේක. ඔයගොල්ලන් ක්ලිප් එක කැමති නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. මොන හරි තියෙනවා නම් ප්‍රශ්නයක් මැසේජ් එකක් දාන්න, මං ඔයගොල්ලන්ට ඉක්මනට කන්ටැක්ට් කරන්නම්. රයිට්, තව වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.